දැවැන්ත පාරක් අහස් කූරක් ගැසුවා සමාන සිද්ධියක්. ඒ අනුව අවසන් නිමේෂය තුළ සියලු ක්‍රීඩකයන්ගේ ඉනිම් නිමා කරමින් බැරි වුණා සමර්සෙට් ක්‍රීඩකයන්ට මේ තරගය තුළ ලකුණු 3කට සියලු ක්‍රීඩකයන් දැවී ගියා අපේ පාලි මිතුර මිතුරනි. ඒ අනුව මේ වකවානුවේ සූදානම්. එවර පහර එල්ල කරනවා යම් කිසි ආකාරයකට පන්දු වෙන ගමන් මාවතට ගොස් පහරක් එල්ල කරන්නට 24ක් සිට අනතුරුව තවත් වැඩි වේලාවක් කල් ගත කරන පන්දු යවන්නා. එවර ෆ්ලික් පහරකට වෑයම් කළ එකට නමුත් ඉපන්දුවක් වශයෙන් ප්‍රධාන විනිශ්චයකාරවරයා සංඥා කළා. ඒ අනුව සීමා අයුරෙන් ඔබ්බට ගොස් එල්ල කළ පන්දුවක් වශයෙන් ප්‍රධාන විනිශ්චයකාරවරයා එක් වෙලාව තීරණය කළා. අනුව එවරත් පාදයේ දෙසින් එවරත් ඉපන්දුවක් වශයෙන් සංඥා කළා. නැවත නැවතත් තමා සිදු කරන වරදට ප්‍රධාන විනිශ්චයකාරවරයා කරවටුවක් සිදු කළා. ඔබ කරන වරද හමුවේ එවර අලංකාර ලෙස විශේෂ ගෝල් පහර මැනවින් ස්ථානගත කළා. පියකරුයි සිත් ගන්නා සුළුයි පිය තරග නරඹායනි එම ලකුණු 6. එවර පහරක් එල්ල කරනවා පන්දුව දියනවා ස්ක්වයර් ලෙග් දෙසට ලකුණක් කරා පහසුවෙන් පැති මාරු කරගත්තා. එම සිද්ධිය තුළ එම සිදුවීමත් සමග මුල් ලකුණු සංඛ්‍යාව දැන් 11 දක්වා වැඩි කරගෙන අවසන් මුල් තීරණයක් ගවාගෙන තිබෙන ආකාරයක් මේ පෙන්නුම් කරමින් සිටින්නේ. එවරත් තමන් පිළිබඳව දෙගිඩියාවට පත් වුණා විශ්වාසය පිළිබඳව ආවේගය වැඩි කර ගනිමින් එවර සාර්ථක පන්දුවක් කල් මැරීම කොතරම් දුරට සාධාරණද කියන වග දිනේෂ් සිල්වා අවසාන මොහොතේ සාක්ෂාත් කළා යනුව අවශ්‍යම කරන කඩුල්ලක් හිමි කරගත්තේ ලකුණු 11 වන විට දිනේෂ් සිල්වා ආවේගය වැඩි කර ගනිමින් එවර පාදයේ දුර්වල පන්දුවක් නැවත නැවතත් පරිත්‍යාග ලකුණු අතිරේක ලකුණු වෙනවා. එවරත් විනිශ්චයකාරතුමන්ද සංඥාව ලබා දුන්නේ. මේ විස්තර කථනය ඔබට හොඳින් ශ්‍රවණය වෙනවා කියා. ආකර්ෂණීය පහරක් සැබවින්ම සිත් ගන්නා සුළු පහරක් එල්ල කළා ආරම්භයේ. එවර කෙලින්ම පන්දුව කඩුල්ලේ නැවතත් පෙන්නුම් කළේ සෑම ක්‍රියාවකටම ප්‍රතික්‍රියාවක් ඇතුව අද ප්‍රිය තරග නරඹන්නනි. එවර සාර්ථක පන්දුවක් සීමාවේ සිට ඊළඟ පන්දුව යොමු කිරීම සඳහා එවර පාර එල්ල කරනවා උඩ පන්දුවක් වශයෙන් ඇදී යන්නේ රැක ගන්නවා යනුව ශිහාන්ගේ ඉනිමත් නිමාව දකින ආකාරය දැන් යම් තාක් දුරකට ඉදිරියට පැමිණි. එවර කරවා පහරකට වෑයම් කළේ ලකුණක් ලබා ගන්නට අවකාශයක් නෑ. අඳ සඳහා වේගය වැඩි කර ගනිමින් එවර සාර්ථක පන්දුවක් ඩොට් බෝල් පන්දුවක් ටිප් පන්දුවක්. එවර පාර එල්ල කරනවා උඩු ගෝණේ එවර ලකුණු 6යි නවතා ළඟට කිසිදු අවකාශයක් නෑ. සිත් ගන්නා එවර කවර් ඩ්‍රයිව් පහර සිට කවර් දෙසින් අධික සීමා මැනවින් ස්ථානගත කළ. එවර සාර්ථක පන්දුවක් ඉතාමත් හොඳ පන්දුවක් නැවත පැමිණීම සාර්ථක. එවර කරවා පහරකට වෑයම් කළේ සාර්ථක වන්නේ ඉතාමත් හොඳ පන්දුවකින් පන්දු වාරය නිමා කළා යනුව පන්දු වාර තුන නිමා අතර හමා යන ඉලක්කය ලකුණු 31 ජය සීමා ඉලක්කයක් තරණය කරන්නට පැමිණ තිබෙන්නේ ආරම්භ. දෙව් ලක්මාල් පතිරණගේ මෙතෙක් වෙලා තතු ධීවර කරේ. ඒ අනුව ප්‍රසිද්ධ කළමනාකාරවරයා සිය විශාල දෑත් මත පන්දුව සිර කරගත්තා අපේ කොල්ලේ මිත්‍ර මිතුරනි. මේ තරඟ පැතුම් වෙන්නේ ඊළඟ පන්දුව ක්‍රියාත්මක කරන්න යනවා පරදයි පන්දුව. ඒ අනුව රැකගත යුතුම උඩ පන්දුව කඩුළු රකින්න ක්‍රීඩකයාගේ සුරතින් ගිලිහී ගියා අපේ කොල්ලේ පැතුම් සූදානම් ඊළඟ පන්දුව ක්‍රියාත්මක කරන වෙනස් බොලොඤ්ඤ දෙවන පෙළ ක්‍රීඩකයන්ගේ ආරම්භක පන්දු යවන්න. එවර පිටින් ආක්‍රමණය කරමින් පන්දුවක් මුදා හරින්නේ එක් ලකුණක් හිමි කරගත්තා කඩුළු අතර ගොස් වසරේ පැමිණියා ලකුණ ඒ අනුව වාර්තාව බිඳ හෙළන්නට මත්තෙන්. කාර්තුව නිමා වුණා අපේ කොල්ලි මිත්‍ර මිතුරනි. කෙසේ වෙතත් දැන් තත්ත්වය හාත්පසින්ම වෙනස් වන අයුරු වජිර කුමාරගේ ප්‍රකට සමන් සෙට් ක්‍රීඩකයන්ගේ ප්‍රබලතම තුරුම්පුවක් ක්‍රීඩාගාරය වෙත වේලාසනින් අසුන් වෙන් කරවා හමාරයි අපේ කොල්ලි මිත්‍ර මිතුරනි. ආරම්භක ආරවා පහරක් ඒ අනුව මීළඟ පන්දුව තුළ පිට දෙවන කඩුල්ල හිමි කර ගන්නවා පැතුම්. මා කල්පනා කරන්නේ නාලක පෙරේරාගේ සතුට එන්න එන්න වැඩි කරන අයුරු පේන්නට තිබෙන්නේ ආරම්භක පන්දුව. මේ ශ්‍රී ලංකාවේ අවුරුදු 23න් පහළ වැඩිම මූල්‍යමය වටිනාකමක් ගෙන දෙන ලද තරඟය තුළ රොයල් සෙවන්ස් ක්‍රීඩකයන්ට තරඟ කරන ලද ලාබාල ක්‍රීඩකයා මොන්රු ප්‍රනාන්දුගේ ඉනිම නිමා කළා මීළඟ පන්දුව තුළ ප්‍රපාලි මිත්‍ර මිත්‍රයනි. වජිර පන්දුව ක්‍රියාත්මක කරන්න සූදානම් වන්නේ දැවැන්ත පහරක් අහස් කූරක් ගැසුවා හා සමාන සිද්ධියක්. ඒ අනුව අවසන් නිමේෂය තුළ දෙවන කඩුල්ල එමත් නැත්නම් සිය කඩුළු දඩයමෙහි මීළඟ කඩුල්ල ලබා ගැනීමෙන් සියලු ක්‍රීඩකයන්ගේ ඉනිම් නිමා කරමින් බැර වුණා සමර්සෙට් ක්‍රීඩකයන්ට මේ තරඟය තුළ ලකුණු 3කට සියලු ක්‍රීඩකයන් දැවී ගියා අපේ කොල්ලි මිත්‍ර මිත්‍රයනි. ඒ අනුව මේ වකවානුවේ ආධිපත්‍ය පතුරවමින් සිටින සමර්සෙට් ක්‍රීඩකයන්ට දරුණු ලෙස රතු එළියක් දැල්වුවා අපේ කොල්ලි මිත්‍ර මිත්‍රයනි ක්‍රීඩා පිටේ තුළ. ඒ අනුව තරඟය පිළිබඳ මා.